අරන් යනවා. Good boy. Ozzy. කැමරාවටත් පනිනවා. එපා එපා. ආ කෝටු අතේ තියාගන්න ඕනේ නැත්තම් ඇඟට පනිනවා. එපා. අන්න හරි. අම්මා බැලලා. එපා. මොකද මේ? එපා. එපා එපා ඔසි එපා. අයියෝ මාව දැන් යන්න හදනවා. එපා එපා එපා. ඩාංගලේ වැඩි වෙලා පොඩ්ඩක්. අය නෑ. මේ බලන්න උඹ යන ඩාංගලේ මුළු ඇඟෙම දාගෙන ඉන්නේ. එන්න මං ගලවලා ගන්න. ඉතින් දැන් මුර කරගත්තා. දැන් ඉතින් බයෙන් ඉන්නේ මං ගහලා තියෙන්නේ. එන්න මේ. හරි guys. හැම තැනම ඇවිදිනවා. හරි හරි යන්. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? මේ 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 ඔය යන්නේ. අයියෝ හැම තැනම ගියේ යනවනේ. ගායිස් ඉතින් මේ දවස්වල ගොඩක් කොළ වැටිලා තාත්තා ගෙදර නෑ. තාත්තා ඉන්නකොට තමයි කොළ අතු ගන්න අපි දෙන්නේ. එන් එන් එන්. වාව්. අද නම් වත්තපල්ලට අරන් යන්න බෑ මට. මොකද දන්නවද? එහෙ ඇත්තටම මේ මොකද්ද සත්තු ඉන්නවා ගොඩාම දේ තමයි අපිට වතුර අද වැහැලා තියෙන්නේ හොඳටම. සත්තු නවුලන්නේ දැන් නම් සත්තු නෑ පේනවනේ. ඉතින් වැස්ස නිසා ගොඩාක් අපිට සෙරප්පු දාගෙනවත් යන්න බෑ. මටත් ඇති. මොකද මේ? ආ පැල හපන්න. අවුලක් නෑ ඉතින් මේ පැල ගලවන්න බෑ. හැමදාම ගලවනවා ඉතින් තාත්තා. හායි කොහෙද යන්නේ? කැමරා බං. ආ කැමරා බං. ආ ඕක කන්නේ ඕක කන්නේ. බලන්න ගයිස් මේ කොළ ඔක්කොම කාලා දාලා තමයි ඔය තියෙන්නේ. යා යා එන්. ඕසි බොයි. ආ ඕසි ගර්ල්. බොයි නෙමෙයි සෝරි. ඔන්න ඉතින් තනකොළ ගලලා අපේ තනකොළ මැෂින් එක මේක තමයි. ඉතින් ගයිස් මං දම්වැල ගැලෙව්වා. ඉතින් දැන් ඌට නිදහසේ ඉන්න පුළුවන්. ඔන්න ඉතින් තියලා. තියාගමු මෙතනින්. හරි. ඉතින් ඌ දම්වැල ගලවගෙන ඉන්න හැටි බං. බබා වගේ. මොකෝ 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 ආ ආ කෙල්ලන් කරනවා. ඈ සෙල්ලම් කරනවා. සෙල්ලම් කරන්න ඔයා අද නම් මට. අර ෆෝන් එකක් අතේ තියන් ඉන්නේ. දාංගලේ වැඩි. අනේ ගහනවා කිව්වා නේද කිව්ව ගමන් ඉන්න නිශ්ශබ්ද. නේ කොකෝ බොයි. කොකෝ බොයි. අපි නම් දුවන සෙල්ලමක් කරනවා ඉතින්. ගොඩාක් යාළුවෝ අපි. ඉන්නේ යාළුවෝ. කෙන්ච ලස්සන. ඉතින් දුවනවා. හරි යන්. දුවගෙන දුවගෙන. ඔය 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 ඒක නම් අමාරු හැබැයි කන්න දෙන්න බෑ. අම්මෝ. ඉතින් guys bye. She's like, kind of subscribe funny, කරන්න. don't you think? අදට එච්චරයි. Bye guys, thank you for Bye, bye, watching. Like and bye, bye, subscribe. bye, bye. Bye. Bye.